අද වීඩියෝ එක ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි ඔන්න අරගෙන ආවේ. ඒ තමයි මම ගියා පළවෙනිදට shopping කරන්න. ඒ ගියාට පස්සේ මට ආස හිතුණා අර නූල් ඇදිලා ගියපු ඩිසයින් එකේ ජීන් එකකට. නමුත් ඒ වගේ මිල ටිකක් අධිකයි. ඉතින් ඊට පස්සේ මම normal ජීන් එකක් අරගෙන ඒක මට ඕන විදියට කපලා නූල් ටික ඉවත් කරලා ලස්සනට හදාගත්තා. ඔන්න ඉතින් මම හිතුවා ඉතින් ඔයාලත් එක්කත් බෙදා ගන්න. මොකද අර වගේ ජීන් එකක් සාමාන්‍යයෙන් යුරෝ 35ක් 30ක් වගේ වුණා. මම shaking them up helps. ඉස්සෙල්ලම මම ඔයාලට මගේ ඩෙනිම් එක හැමත් නැත්තම් ජීන් එක පෙන්නන. ඉතින් මෙන්න මේක තමයි ජීන් එක. ඒ වගේම මේ මැටීරියල් එක ස්ට්‍රෙච් මැටීරියල් එකක්. ඒත් එකම කියන්න ඕනේ මේක ස්ලිම් තුත් නැති ගොඩාක් ලූස් මත් නැති මැද සයිස් එකේ ඩෙනිම් එකක්. ඉතින් මම මුලින්ම කරේ මේ ඩෙනිම් එක පිට ඔන් කරලා මට කැපෙන්න ඕන තැන් වලින් මාක් කරගත්තා. ඉතින් මම මාක් කරගත්තේ මෙන්න මේ කහ පාට චෝක් එකකින් තමයි මාක් කරගත්තේ. මම මෙන්න මේ හරිය මාක් කරගත්තා. ඊට පස්සේ මම මෙන්න මෙතන මේ හරිය මාක් කරගත්තා. ඊට පස්සේ අපිට ඕන වෙනවා මෙන්න මේ ට්විස් එකක්. ඒත් එක්කම හොඳට කැපෙන සිස එකක්. හොඳට කැපෙන කතුරක්. දැන් මම මෙතෙන්දී ගත්තේ මගේ අයිබ්‍රෝව් හදන මේ මගේ කතුර. ඉතින් ඔයාලට පුළුවන් හොඳට කැපෙන ලොකු කතුරක් උනත් ගන්න. නමුත් මේකේ අර තුඩ ගොඩාක් හීනියට තියෙන හින්දා මේ කපද්දී පහසු වෙයි කියලා හිතිච්ච හින්දා මම මෙන්න මේ කතුර අරගත්තේ. ඉතින් ඔන්න ඔය ටික විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. එහෙනම් දැන් බලමු කොහොමද මම මේ මගේ ඩෙනිම් එක ඇට්‍රැක්ටිව් කරගන්නේ කියලා. මම දැන් තව ටිකක් හොඳට මම ඇඳගත්ත ලයින් එක තදේට ඇඳ ගන්නවා මේ චෝක් එකකින්. මම අතෙන්දී ලකුණු කරගත්ත ප්‍රමාණය කැපෙන්න ඕන ප්‍රමාණය මම තව ටිකක් තදයට ඇඳ ගන්නවා. ඉතින් මෙතෙන්දී ඒත් එක්කම කපද්දී ඔයාලා තේරුම් ගන්න මේ පල්ලෙහා මේ ලේයර් එක කැපෙන්නේ නැති විදියට පරිස්සමට කපා ගන්න. හරි. මෙන්න මේ ඩිසයින් එක මෙන්න මේ විදිහට තමයි මම මෙතන කපා ගන්න හදන්නේ. නේ? ඉතින් කපද්දී පරිස්සමට කපා ගන්න මේ පල්ලෙහා කැපෙන්නේ නැති විදියට. මම එකක් කැපුවා. දැන් මම මෙතන කපන්න හදන්නේ. ඇත්තටම මේ කතුර හරිම මේ හොඳට ඉක්මනට කපා ගන්න පුළුවන් නීට් එකට මේ උල තියෙන හින්දා. දැන් මේක දැන් මෙතන පේනවද මෙන්න මේ විදියට ඉවත් කරගන්න ඕන. මේ අදිතියව එළියට එනවා ගැලවිලා. මේ බලන්න හරිම ලේසි.
ලස්සන ගන්නේ නේ. බෙල්ලත් රිදෙන බිම්බල මේ පැත්ත කරගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති. දැන් මෙන්න මේ විදිහට අතින් ලස්සනයිද? මම ලකුණු කරගත්ත මෙතනත් කරගත්ත. දැන් ආපහු මෙහෙම සිස එක අරගෙන මෙන්න මේ විදියට මම මාක් කරගත්ත තැන් දෙකේම නූල් ඉවත් කරගත්ත. ඉතින් මේ බලන්න නූල් ගොඩක් ඉවත් වුණා. දැන් මම මෙන්න මේ විදියට සිස එක අල්ලලා මේ දැන් චුට්ටක් ෂේප් කරගන්න ඕන. මෙන්න මෙහෙම පොඩ්ඩක් අතුල්ලලා අර ඒ හරියට පොඩ්ඩක් නූල් එළියට එන විදියට මෙන්න මේ විදියට පේනවා ඇති. මෙන්න මේ විදියට ටිකක් ඇදලා මෙච්චරයි. මම මීට වඩා මේ කරන්න නැහැ. මොකද මේ මුළු කලිසමේම මේ කරාමත් කැතයි. ඒ හින්දා මම මෙච්චරයි කරන්නේ. දැන් බලමු පිට ඔන් කරලා කොහොමද කියලා. අද වීඩියෝ එක වෙනස්ම විදිහේ අත්දැකීමක් වෙන්න ඇති ඔයාලට. මොකද අපි ලස්සනට අඳිනකොටත් අපේ පෙනුම වෙනස් කරගන්න පුළුවන් වෙන හින්දා. ඉතින් එහෙනම් අයි මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. ගිහින් එන්නම්.